hold his head.7-Eleven is the spy. Bikes with wings and shiny things and lions, tigers, bears. Oh my ride, we fierce and fast, supersonic like JJ Fatten. We rock till the wheels are flat. Can't beat that with a baseball bat. Mata mo inse soksai yo interceptashite kokusai teki hanzai wa banzai kora hanza fara beka bomo tosto jota konya no 4 boy from 5 east coast to those that watashi no gangsta. First time me wage dance ekak dakke Sri Lanka. මෙච්චර හොඳට කරනවා දැක්ක මෙහි මේ වගේ dancers මේක ඉස්සෙල්ලා ඔය ඔස්ට්‍රේලියාවල Hong Kong වලදීම ඔය වගේ dance දැකලා තියෙනවා ලංකාවේ ඔය වගේ dance style එක හරියට ලස්සනට කරනවා දැක්ක මම first time මම කියන්නේ කැමති අති විශිෂ්ටයි facial expressions උත් අති විශිෂ්ටයි මේක මර අපේ ඉන්දියාවෙන් ඈත් කළා කිව්වා වගේ ඈත පෙරදිගට එක්ක ගිහිල්ලා එහෙ තියෙන ඒවත් උපරිම එකක් අපට දකින්න ලැබුණා කියලා. නෙහරා මම විශේෂයෙන් කියන්න ඕන ඔබ හරිම ජවයකින් ඒ ඉදිරිපත් කළේ මේ නර්තනය ඒ විතරක් නෙමෙයි මට දැනුන විදිහට මේ දෙදෙනා අතර තරඟයක් එහෙම නැත්නම් යම්කිසි තරහවකින් වගේ දෙන්න අතර පොඩි විරෝධයක් තියෙන විදිහට ඒක ඉදිරිපත් කළේ හැම දෙයක්ම ඔබලාගේ ඉරියව් වලින් සහ මුහුණෙන් පැහැදිලිවම මේ ඒ ඇතුළේ තියෙන අර්ථය අපිට නිකන් කිසිම පැහැදිලි කිරීමක් නැතුව ඔබේ ඉරියව් වලින්ම තේරුම් ගන්න පුළුවන් විදිහට ඉතාම විශිෂ්ට විදිහට ඒ හැඟීම් ප්‍රකාශනය වුණා දෙන්නම විශිෂ්ට ශිල්පියෝ මම සුබ පතනවා ඉතාම දක්ෂ නර්තනයක් අපි දැක්කේ Sirasa Dancing Stars Nehara Asanga ඔබ තෝරගත්ත සංගීතයට අදාළ අනුව තමයි නර්තනය නිර්මාණය වෙලා තිබෙන්නේ. නිර්මාණය කරේ කවුද? ටිකක් මගේ ස්ටෙප්ස් තිබ්බයිට් මම ජක්සන් ගෙවල එක ටිකක් පොලිෂ් කරා. මම හිතන්නේ සංගීතයට අනුව නිර්මාණය වෙලා තිබෙන්නේ නර්තනය. මම හිතන්නේ ඒ නිර්මාණයත් එක්ක නිර්මාණයට මම හිතන්නේ උපරිම දායකත්වයේ මම හිතන්නේ ඉතාමත්ම විශිෂ්ට අන්දමේ දෙන්න ඔබ දෙදෙනාටම පුළුවන් වුණා. මම අපි මෙතෙක් බලපු නර්තන වලින් හත්පසින්ම වෙනස් පැතිකඩ ටිකක් දැක්කා. ඒක මම හිතන්නේ ප්‍රේක්ෂක ජනතාවත් පිළිගනිවි. ප්‍රේක්ෂක ජනතාවගේ මම හිතන්නේ ප්‍රතිචාර වලින් මගලන් තේරෙවි. කොයි ආකාරයෙන්
ප්‍රේක්ෂක ජනතාව මේක වෙලඳගෙන තියනවාද කියන එක මම හිතන්නේ විශිෂ්ට අන්දම ඔබ ඉදිරිපත් කරනවා. Thank you very much. Woo! Okay, darling. හොඳයි. ඒ තමයි Nehara Pieris. එහෙම නැත්නම් අංකස් තුන. එහෙනම් අපි තවත් ප්‍රමාද නොවී අපේ ගෞරවනීය විනිශ්චය මණ්ඩලයෙන් අහලා දැනගනිමු. ඔව් Nehara-ගේ ඉදිරිපත් කිරීමට කොයිතරම් ලකුණු සංඛ්‍යාවක් ලබා දෙනවද කියලා. සේනානායක මහත්මියගේ ලකුණු දැනගන්න පුළුවන්ද? ලකුණු 10යි. රවීන්ද්‍ර රන්දේ මහත්මයා ඔබේ ලකුණු සංඛ්‍යාව කීයද? ලකුණු 9යි. මං හිතන්නේ හොඳ ලකුණු සංඛ්‍යාවක් ලැබිලා තියෙනවා. නමුත් එතන ලකුණු සම්පූර්ණ වෙන්නේ නැහැ. එහෙම නේද? Nehara Pieris ආදරේ කරන ඔබට පුළුවන් ඇයව තව තවත් Sirasa Dancing Stars ඉදිරියට ඉදිරියටම ගෙනියන්න. ඔබ කොහෙත් ඒක දෙයයි. ඔබේ ඡන්දය, ඔබේ මනාපය ඇය වෙනුවෙන් පාවිච්චි කරන්න. SMS කරන්න මෙන්න මේ විදිහට SDS කිස්තනක් අංක 3 යදලා type කරන්න, send කරන්න 7788ට. එහෙනම් ලංකා බෙදුරු කතර මාර්ගයේ ඔස්සේ ඔබේ ඡන්දය ලබා දෙන කැමති නම් dial කරන්න 1577. 1577 dial කරලා ඔබේ ඡන්දය ලබා දෙන්නත් අංක තුනට. Sirasa, Dancing Stars.